අපි දැනගෙන හිටියේ අද ප්ලේයර්ස් ලා අපි අඩුයි කියලා. මොකද අද ළමයින්ගේ ජාතික පාසල් තරඟාලි පවත්වනවා. නමුත් අපි ඉන්න අයගෙන් උපරිම ප්‍රයෝජනය ගන්න අපි ගොඩක් ප්ලෑන් කරා. අපි ටාගට් කරේ ඇත්තටම 25 තමයි ස්කෝර් එක. අපි මේ මට්ටමට ආවා. අපි ඒගොල්ලන්ට ටාගට් එකක් දුන්නා 75ට වැඩි යන්න දෙන්න එපා. ඒකත් ඒ විදිහටම සිද්ධ වුණා. මම හිතුවා අපි සාර්ථකයි. ෆිට්නස් ලෙවල් එකත් හොඳ මට්ටමේ තිබ්බා. මොකද අපිට චේන්ජස් කරන්න තරම් ළමයි හිටියේ නෑ අද. ගොඩක් වෙලාට එකම ළමයි ටික තමයි ගැහුවේ. අපිට පුළුවන් විදිහෙන් චේන්ජ් කරගත්තා. ෆිට්නස් හොඳ ලෙවල් එකේ තිබුණා කියලා මම හිතනවා. මොකද අපි ටාගට් කරපු මට්ටමට ගිහින් තියෙනවා. අපි හෙට දවසේ තමයි ගොඩක් ටාගට් කරන්නේ.